किसी ने मात मित्र अधुदेश से देवेन वान समर्थ दीति पे ना उपहार भी देते हैं थमाए दीप्य में उपाय दीप्य में उपाय पाले वे निकोरें थे देवे निपारिच्छे दिनामे वे निपादे देवेन वाहन सी विशिन थमान प्रेम कराना अंडर सूदा नाम कल दया ऐत ये दे ऐसे तर नपेने नोया खाना तर वैसे नोया मानुषन के सीतर नपेमिने ने ऐसे तर पेनीलने हैं खाना तर अहिलने मानुषन के सीतर पेनीलने ने देवेन वाहन से ते मागे जीवित ते पेने सेलर्स क्या ने मानुष्यान के ऐसे तो पहनीला ने, खाने तो ऐहीला ने, दिव्यान वाहन से तो मागे जीविते तिबे नाउ सेलेस। एमनिसा मिनिसु मटरावन माते केरिश्य मावो कोंकर अहाकबाल माते क थाता करन कैमर्टी ने मुकदे या मागे जीविते दीप्य सालस्म तेरुंगरान इनिसा मम्मे खाने काट वेन्ने पशु बट वेन्ने आधाहरी वेन्ने खालकेरेन्ने दाल आयाने मटेपा वेन्ने मामूना हादागरने मान साथे पे वेन्ना मागे जीविते पुद्गली कब दिव्यान वाहन से इट सेलेस मार्क दिव्यान हालालुया एक हैस बोलें दक्कलने थंग बोलें नहालने मिनिस्टर तेरुंगने मंदन तेरुंगनो हालालुया अमें इन्हें मीठे पास से आर्या मटर रहुआ यहाँ मटर गैस हुआ आर्या मंग कथा करने की हम महाकबला करता हाँ होता है इला जानना तो हाँ होता है तिवा जानो वाला होता है केरे समय क्या ने मामा यान ने नहीं किया क्या मतलब ना जानना तिवा महा होता ही किया ना तो याने का होता ही किया नहीं किया ने मामा यान ने नहीं किया मंग आवे यान ने नहीं अमीन आरी टे आदले पर यान नंग के लगी आने पर मामा की हेल्ले नंग के आने यान नंग के आने पर अवसान का मने नहीं लिया ने आये दिन वाले ये तो किरा हाँ हो गए कि आने वो ना क्या नहीं नेतुवर का मने अरे आया आवे ना तुर का मने केला किया ये तो केला बाला ठाकुर अवसर होने नया बट यंदा यंदा मगर यक्षा आत्मा देवी अनुवांश की आत्मा देख कर देवी अनुवांश की आत्मा अनुवांश एक जेलस इन्दा सभा वस सुध पवित्र हो दोरा विंकर का तस्सन के इतुरो कितने एक में काट दगल दिया ढेर टांतुसन समार क्या मत नया इतनी बोल रहे हैं अत्तकीय ना क्या मत नया इतनी दिव्यान वाहन से निश्चित कराना होना अपने जीविते दिव्य सहलस में निश्चित कराना होगा दोरा का ताऊ से नगा पसाम का सिरनी साथ पल साथ में निश्चित कराना हाय दिव्यान वाहन से के सहलस में निश्चित कराना दोरा का ता विंकर का ताएव दिव्यान वाहन से मिस्ताने तेल तेल निशास निश्चित कराना अमें दमे सिनेमा तो मित्र किन्हें किना तमतमाब आधारित एक पार्कराने के किन्हें यक्षियां पाविच कर रहे एक है ना धन ने अतिनि सांतमा दिव्यान वाहन से दूर गत किन्हें कहते के तमांड में देवाल करा दिव्यान वाहन से के दिव्य में उपाय तमाई दिव्यान वाहन से दूर आगे ने मोड़े ज्ञानवंत ज्ञानवंत उप किन्हों मटे में एक भर मामा को हम अधिक कराने के लिए मटे तेरे ने इन सांसमय बहुत और गनते बैठे दिव्यान वाहन से दान ना कराने को होने दिव्यान वाहन से किले ऐसे किए लो दान ने कोई द सामा भूमि एक
එතන තිබ්බේ මොනවද? මිනි කටු විතරයි. දහස් ගාණක් මිනි කටු තියෙන තැනක ගිහින් දාන දෙවියන් වහන්සේගේ සැලස්මෙස්ට කරන්න සම භූමියක තනි කරලා දාන. අපි සෑම දිනම මෙහෙමයි සම භූමියක තනි කරන සමාජයෙන් අයින් කරගන්නවා, කොන් කරගන්නවා, වෙන් කරගන්නවා. හැමෝම ඔබට අහක බලනවා නම්, හැමෝම ඔබගේ මූණ බලන්නේ නැත්නම්, හැමෝම ඔබව කොන් කරනවා නම්, හැමෝම ඔබට ගස්සනවා නම්, හැමෝම ඔබ කීර්ෂ්‍යා නම්, දිව්‍යයන් වහන්සේට ප්‍රශංසා කරා. මාව විශේෂයෙන් තෝරා ගත්තා වූ කෙනෙක්. දිව්‍යයන් වහන්සේ මාව පාවිච්චි කරන්න යන කෙනෙක්. මට මතකයි මේක. මාව හැමදැනම කොන් වුණා. මව් කුසේ ඉඳලා මාත ඇරුණා. ගැලීම ලැබුවට පස්සෙත් කොන් වුණා. සභාවෙත් කොන් වුණා. යකා හුඟක් දේවල් කළා මට. මාමා ධෛර්ය කරන්න. සමහර රාත්‍රි වල සමහර කිතුනු නායකයෝ කියන අය මාව තියලා යනවා එළියේ වාහනේ බලාගනින් කියලා. රෑටට යන්නේ පාන්දර 2යි 3යි එළියට යන්නේ. වාහනේ ලොක් කරලා යන්නේ මට වාඩි වෙලාවත් ඉන්න බෑ. මදුරු තල තල මදුරු තල මට තිබ්බේ මදුරු තල මදුරු තල තල ඉන්නේ කට්ට කරුවලේ. එහාට මෙහාට ඇවිදලා හුද්දේ ඉඳන් මීහරක වාගේ වැඩ කළා. කකුල් දෙක කැඩෙන්න රිදෙනවා, තුනදී කැඩෙන්න රිදෙනවා. වාඩි වෙන්න තැනක් නැහැ. මහා පාරේ නිකන් දාලා යනවා. මේගොල්ලෝ බාල් නටලා එනකොට පාන්දර 2යි 3යි. හක හක ගක හිනා වෙන සත්‍ය ඇහෙනවා. කාලා බීලා විනෝද වෙලා මම නිදි මරක් ගාත හිටගෙන ඉන්නවා. වතුර පොඩක් මට හම්බෙන්නේ නැහැ. වතුර පොදක්වත් හම්බෙන්නේ නැහැ. So called Christian leaders. මම හෙටෙන් කියාගන්නවා. මම මේ බංගලාව දාලා යන්නේ. මම මේ දේවස්ථානය දාලා යන්නේ. දිව්‍යයන් වහන්සේට මගේ ජීවිතයේ දිව්‍යමය සැලැස්මක් තිබෙනවා. මම ස්ථීරව කාගෙන ඉන්නවා. ඒ සැලැස්ම ඉෂ්ට වෙන්න මගේ ආත්මික ඇස්තකින් මම දැක්කා. මේ දේවස්ථානේ දැක්කා. මේ දේශනා කරුව දැක්කා. මම ගෝල් ප්‍රෙස් එකේ ලක්ෂ ගණන් සෙනගට දේශනා කරනවා දැක්කා. ලෝකේ වටේ ගුවන් යානාවලින් යනවා දැක්කා. ඒ වෙලාවේ මම ඒව තමයි මෙනෙහි කරේ. ඒව තමයි මෙනෙහි කරේ. යකා කියනවා බලපන් උඹට අම්මෙක් නෑ, තාත්තෙක් නෑ, සහෝදරෙක් නෑ, මිත්‍රෙක් නෑ, කාත්වරුත් නෑ. බලපන් මුං දේව දරුවෝ නම් උඹව මෙහෙම දාලා යනද ඵලයන් යන්න කොහේ හරි ඵලයන් යකෝ මට යන්න දෙනක් තියෙනවා. දිව්‍යමය සැලස්මක් තියෙනවා. මම යන්නේ නැහැ. මේක තමයි දෙවියන් වහන්සේ තිබ්බ තැන. මේක තමයි සුදාතන් වහන්සේගේ පාසල. මම තනි නැහැ යකෝ. දෙවියන් වහන්සේ මාත් එක්ක ඉන්නවා. ඒ තනියම ශක්තිමත් වෙනවා. වතුර දිබහයි කෙලගෙනිනවා. උගුර කට වේලිලා කෙලගෙලගෙල ඉන්නවා වතුර දිබහයි. දිව්‍යමය උපාය දැනගෙන සිටියා. දිව්‍යයන් වහන්සේ හොඳ පුහුණුවක් දෙනවා කියලා දැනගෙන හිටියා. මගේ ස්වාමියා කිව්වා මම ගිහිල්ලා කොළු පිටියේ මාකට් එකේ ඔබ මේක පරණ රෙකෝඩ් එකක් අලුත් ඇයට එුණාට මේක හොඳයි. කොළු පිටියේ මාකට් එකේ ගිහිල්ලා අර විසි කරන කුණු වලවල එකතු කරන අයින් කළ හොඳ ඒවා තෝරගෙන සත්සුන්ද දෙන්න එකතු කරනකොට චක් චක් ගාලා ගහනවා පිටිපස්සෙන්. ඇල්ල බලද්දි කුණු ගෝවා ගෙඩියක් ගඳ ස්ථාර වෙයි. ආයෙ මිල එකතු කරනකොට තාමිනේ ගාලා කෙල ගහන මන් තෝරපු එළවලු ටික ඒක අයින් කරලා ඉවර වෙනකොට තාමිනේ කෙල එකට මූත්‍රා කරන ඒකත් අයින් කරලා ඉවරනකොට චක් ගාලා මේ පැත්තෙන් ගහන කුණු බම්බු ගෙඩිය ආයෙ මිල එකතු කරන චක් ගාලා ආයෙ ගහන කුණු තක්කල් ගෙඩිය නතර කරන්නේ උඩ පැන පැන හූ කී එක හිනා වෙමි. මට තිබ්බේ කාකේ සූට් එකක් ගඳ ස්ථාර බෑ මේ ගාලන ඔය ජරා ඕදස් වගේ කුණු එළවලු ගඳ ඔක්කොම අරගෙන ඔළුවේ තියාගත්තාම ඔළුවේ තියාගෙන එන්න ඕනේ. කොළු පිටියේ මාකට් එකේ ඉඳලා මං අවුරුදු 19 එක තරුණේ, ලස්සන හැන්සම් තරුණේ. මම දිහා කවුරුත් බලන්නේ පිස්සෙක් කියලා. ඔක තියාගෙන ඔළුවේ එනකොට මහන්සි නිසා එක දවසක් බස් එකට නැග කොළු පිටියේ හන්දේ කොන්දොස්තර කොන්දා කිව්වා. ස්වාමිනී දිව්‍යනේ සර්ව පරාක්‍රම දිව්‍යයන් වහන්සේ
ඔබ වහන්සේ මාව මේ ස්ථානට ගෙනත් දැම්මේ ඔබට මගේ ජීවිතයේ දිව්‍ය මේ සැලැස්මක් තිබෙන නිසා. මම යන්නේ නැහැ. මගේ ඇස් වලින් වැටෙන කඳුළු බිඳුවක් ගන්නන මේ ලෝකයේ අසරණයින්ට සැනසීම ලබා දෙන්න ඔබගේ සුභාරංචිය දේශනා කරන මාව ජීවත් කරන්න කියලා. ප්‍රශංසා කරමින් ගියා. දාල යන්නේ ස්වාමීන් වහන්සේ. දාල යන්නේ මෙතන ඉන්න ඔබ වහන්සේගේ සැලැස්ම ඉෂ්ට කරන තුරු ඔබ වහන්සේ යවන තුරු ඉන්නවා කියලා මම දැනගෙන හිටියා දිව්‍ය මේ උපාය. ඔබ බොහෝ දෙනා දන්නේ නැහැ. ඔබ බොහෝ දෙනාට පහර ගැසීම වෙනකොට වරදවා තේරුම් ගන්නකොට ඔබට නරක විදිහට චරිතේ ඝාතනය කරනකොට ඔබ දාල යනවා. ඔබ පසුබට වෙනවා. මොකද ඔබේ මමත්වයේ මුදුන්පත් වෙනවා. ඔබේ මමත්වයේ බිම දාලා පාගගෙන දිව්‍යමය උපාය තේරුම් ගන්න. දිව්‍යමය උපාය උන්වහන්සේ අපේ මමත්වයේ විනාශ කරනවා. තමකම විනාශ කරනවා. උඩුඟුකම විනාශ කරනවා. අහංකාරකම් විනාශ කරනවා. නම්බුව විනාශ කරනවා. ගෞරවය විනාශ කරනවා. දේව ගෞරවය උදෙසා පාවිච්චි කරන භාජනයක් කරගන්නට. හල්ලෙලූයා. ඔබේ නම්බුව විනාශ වෙන තුරුම දෙවියන් වහන්සේ ඔබේ නම්බුවට ගහනවා. ඔබේ ගෞරවය විනාශ වෙන තුරුම උන්වහන්සේ ඔබේ ගෞරවයට ගහන්න ඉඩ දෙනවා. ඔබේ තත්වය විනාශ වෙන තුරුම ඔබේ තත්වයට පහර ගහන්න ඉඩ දෙනවා. අවසානයේ ඔබ මේ ඔක්කම විනාශ වුණාම ඔබ වාරගෙන පාවිච්චි කරන්න. ඔබ හුඟක් වෙලාවට කල්පනා කරනවා තනියම මාව තේරුම් ගන්න මේ ලෝකේ කවුරුත් නැහැ. මොකද නැත්තේ? දෙවියන් වහන්සේ තේරුම් ගන්න. ඒ හොඳටම ඇති. ඔබ හිතන්නේ මාව තේරුම් ගන්න කවුරුත් නැහැ. මගේ දුක කාටවත් තේරෙන්නේ නැහැ. මගේ කඳුල කාටවත් පේන්නේ නැහැ. මගේ සුසුම් ලෑම කවුරුත් දන්නේ නැහැ. මගේ අසරණකම කාටවත් තේරෙන්නේ නැහැ. මාව කාටවත්ම වඩහා ගන්න බෑ. ඇයි මට මෙහෙම උනේ? දෙවියන් වහන්සේ දුබෝන නිසා. දෙවියන් වහන්සේ දුබෝ ගින්නක් වෙන් පාවිච්චි කරන්න උවමනා නිසා. දෙවියන් වහන්සේට යක්ෂයාගේ බහර දාන යක්ෂයාගේ දැස් සිඳුරු කරලා විනාශ කරන ඊතලයක් කරන්න ඕන නිසා ඔබව. හල්ලෙලූයා. ඔබ හරියට ගිනි උඳුනක දාලා රත් කරන යකඩ කෑල්ලක් වගේ. ඔබ විඳින දුක, ඔබ විඳින වේදනාව, ඔබ විඳින පීඩාව, නිന്ദාව, අපහාසය, අපහසුතාවය ඒ හේතුව ඔබ උන්වහන්සේට ඕන වාදනය කරන්න ගින්නේ දානවා තලනවා, ගින්නේ දානවා තලනවා, ගින්නේ දානවා වතුර දානවා තලනවා. ලිංගක් වෙලාවෙ සිසිලස් දැනෙන්නේ, යාන්ත සමාදානයක් දැනෙන්නේ ඒ වතුර දාන වෙලාවට. ආය ගින්නට දානවා, ආය ගන්නවා, තලලා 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 මුවහත් කරලා ඊට පස්සේ තබා ගන්නවා. කාලය ආවම පාවිච්චි කරන්න. ඒකයි දිව්‍යමය උපාය. රෝසු මල්ලේ හනාවක ගෙනියන්නේ නැහැ. අත්දැකීම් නැතුව මොනවද මිනිස්සුන්ට කියන්නේ? ලෝකේ ඉන්නේ වේදනාවලින් මිරිකච්ච මිනිස්සු. ඒ අයට සහනය ලබා දෙන්න අපි වේදනාව රස විඳින්න ඕන. අපි දඬරටි රහසිගත අත්දැකීම් වලින් අපි යවනකොට අපිට තේරෙන්නේ නැහැ. හැබැයි දෙවියන් වහන්සේගේ සැලස් මිස්ට කරන්න අපි උන්වහන්සේ විදිහට පුහුණු කරනවා. සමහර අභිරහස් දෙවියන් වහන්සේ අපිට කතා කරනවා. අපිට තව කෙනෙකුට කියන්න බෑ. කිව්වොත් එම මිනිස්සු ගල් ගහන. දෙවියන් වහන්සේගේ දිව්‍යමය සැලැස්ම පිළිබඳව අපිට දෙන අභිරහස් කියන්න බෑ කාටවත්. උගන්වන අභිරහස් කියන්න බෑ කාටවත්. මේ දෙවියන් වහන්සේ අපි අතර විතරක් රහසක්. එහෙම කරන්නේ එවැනි වේදනාත්මක ජීවිතවලට උදව් කරන්නට. තීරුම් ගන්න. මගේ ජීවිතේ දෙවියන් වහන්සේ කරලා තියෙන අභිරහස් තවදාවත් මිනිසුන්ට කියන්න බැරි වතේ. කිව්වොත් එහෙම මිනිස්සු පටන් ගන්නේ ගල් ගන්න. මිනිසුන්ට තේරෙන්නේ නැහැ. මිනිසුන් දන්නේ නැහැ. නමුත් දිව්‍යමය සැලැස්ම එකයි. දෙවියන් වහන්සේ ඕන දේ දෙවියන් වහන්සේ කරනකොට මිනිසුන්ගේ මොලෙන් තේරුම් ගන්න බෑ. ඒ නිසා මිනිසුන්ගේ අවසර අපට අවශ්‍ය නැහැ. මිනිසුන්ව අපි ප්‍රකාශ කරන්න ඕන නැහැ. මිනිසුන්ගෙන් උවමනාවකුත් නැහැ. මන්ද හේතුව දේව වචනේ කියනවා. විනිශ්චයකාරය පොතේ 7 වෙනි පරිච්ඡේදයේ 32,000 සෙනඟ ගෙඩියොන්ට හිටියා සතරංගෙන් ජය ගන්න. දෙවියන් වහන්සේ කියනවා මේ සෙනඟ ගිහිල්ලා ජයගත්තොත් මිනිස්සු කෑයි. අපේ හතේ හයි අපේ අතේ හයියෙන් තමයි අපි යුද්ධ කළා ජයගත්තේ කියලා. ඒ නිසා උන්වහන්සේ කියනවා ඔය 22,000ක්ම උන්වහන්සේ අයින් කරනවා.
උපක්‍රමශීලී දහ දහක් ඉතුරු වෙනවා. ඒ අයින් කරන්නේ බය අවිශ්වාසවන්ත සැක අය. ඔය ඉන්නෝනේ සමහරු ඇයි මේ අපේ සභාවේ හිටපු පරණ පාස්ටර්ලා නැත්තේ හොර පාස්ටර්ලා. පරණ සේවකයෝ නැහැ, පරණ ඇදහිලිවන්ත නැහැ, හොර ඇදහිලිවන්ත හොර පාස්ටර්ලා. හොර සේවකයෝ දෙවියන් වහන්සේ අයින් කරලා බය අවිශ්වාසවන්ත සැක අනුමාන තියෙන ඔක්කොම අයින් කරලා. සෙනගගෙන් වැඩක් ඇති බෑ වහන්සේ. මහා විශාල සෙනගක් ඕන නැද බෑ වහන්සේ. දෙවියන් වහන්සේ තනියම ක්‍රියා කරන්න පුළුවන් දෙවියන් වහන්සේ. ඊට පස්සේ 10000ක් ඉතුරු වෙනවා. 10000 නොත් උන් වහන්සේ තෝරගන්නේ 300යි. පුංචි සෙනගකින් මහා විශාල සටනක් කලගෙඩි බිඳලා කරලා සතුරන්ම පරාජය කරනවා. විනිශ්චයකාරය පොතේ 7 වෙනි පරිච්ඡේද ඔක්කොම කියව ගත්තාම ඔබට මේක විස්තරය තිබෙනවා. සෙනගක් ඕන නැහැ. කණ්ඩායමක් ඕන නැහැ. ජනප්‍රියත්වයක් ඕන නැහැ. උවමනා කරන්න දෙවියන් වහන්සේ ප්‍රසන්න කරන්න. දෙවියන් වහන්සේට ඕන දේ කරන්න. දෙවියන් වහන්සේ කෝවර පාවිච්චි කරන්න. ඒක තමයි දිනීමේ උපාය. ඔබට සතුරු ඉන්නවා නම් ඒ ගැන කනගාටු වෙන්න එපා. උන්වහන්සේ ගීතාවලි 23 පස්වෙනි පදේ කියන්නේ සතුරන් ඉදිරියේ ඔබ මට කෑම මේසයක් පිළිල කළසේක. සතුරු බලාගෙන ඉද්දී හැඳ ගැරපු සලං බලං ගාලා දෙනවා. මේසයස් කරලා අපිට කන්න දෙන්න. කෑම මේසයේ රස කෑම දෙනවා. සතුරු බලාගෙන ඉද්දී අපිට දෙවියන් වහන්සේ ආශිර්වාද කරනවා. සතුරන් ගැන කනගාටු වෙන්න එපා. සතුරන් ඉදිරියේ ඔබ මට කෑම මේසයක් පිළියෙල කළසේක. හල්ලෙලූයා. සතුරු ගැනවත්, බාධා ගැනවත්, නිନ୍ଦා ගැනවත්, අපහාස ගැනවත් පසුබට වෙන්න එපා. පහර දීම් ගැනවත්, හෙළා දැකීම් ගැනවත් පසුබට වෙන්න එපා. කැපිලි කෙටිලි ගැන පසුබට වෙන්න එපා. ඔබ වඩා හොඳින් කරනකොට ඊර්ෂ්‍යාව ඇති කනස්සල්ලට පත් වෙන්න එපා. දෙවියන් වහන්සේ සිහසුනේ සිට බලාගෙන ඉනවා. God is always in the on the throne. සිංහාසනේ සිට උන්වහන්සේ හැම වෙලේම දෙනෙත් යොමු කරගෙන සිටින්නේ. කතා කරන්නවත් එපා මිනිසු කරන දුෂ්ට ක්‍රියාවල් ගැන. මිනිසු කරන අපරාධ ආයුතුකම් ගැන කතා කරන්නවත් එපා. දෙවියන් වහන්සේ දැහෙනවා, හොඳට පේනවා. උන්වහන්සේ පීරිත් නැහැ, උන්වහන්සේ අන්ධත් නැහැ. බලාගෙන සිටින්නේ, අහගෙන ඉන්නේ. රහසිගත සාකච්ඡාවල් ඔක්කොම දන්නවා. රහසිගත සැලැස්මවල් ඔක්කොම දන්නවා. සියලු අවිරහස් ඔක්කොම දන්නවා. උන්වහන්සේ සියල්ල දන්නව තනන් වහන්සේ. මේ අපි අතර ඉන්න සියල්ල දත් මිනිස්සු වගේ නෙවෙයි. ඒගොල්ලන්ට සියල්ල දත් කිව්වට දත් 32ක්වත් නැහැ. හැබැයි දෙවියන් වහන්සේ සියල්ල දත්. සියල්ල දත් වගේ රඟපානවා දන්න මලෙහිලව්වක්. එම නිසා දෙවියන් වහන්සේ ඔබ ළඟ සිටින බාධක කරන බාධා කරන අය වයින් කරයි. ගිඩියොන් එක්ක සිටපු බාධා කරපු අය පොඩි ගාණක් නෙවෙයි. 32000කින් 300ක් අඩු වුණාම කීයද? 29700ක් අයින් කර නෑ වැඩි. 31700ක් අයින් කරා. 31700ක් ගිඩියොන් සමග එකඟව සිටියේ නෑ. ඔලු ගෙඩි ගැනලා සත්‍යමත් වෙන්න එපා. 31700ක් අයින් කරා උන්වහන්සේ. 300යි ගත්තේ. මොකද 300යි එකතු වෙලා හැටියේ ගිඩියොන්ගේ පක්ෂයට. මේ නිසා ආනිසර සභාවේ තිබු ඔක්කොම නෑ කියනකොට අයින් වෙලා තියෙන දිවියන් වහන්සේ ගලන් අයින් කරා කියන්නේ එකඟයි වෙන්නේ නැති බය අය, විවුලුම තියෙන අය, ක්ලාන්ත අය, දුරුවල අය, දෙවියන් වහන්සේට පාවිච්චි කරන්න ඉඩ නොදෙන අය අයින් කරා. හාලෙලූයා. තෝරාගත්තා වූ අය ඉන්නවා. හාලෙලූයා. උවමනාය, දෙවියන් වහන්සේට උවමනාය ඉන්නවා. ප්‍රසන්නසා වේවා. හාලෙලූයා. සෑම දිනම නැගී දැන් දසවක නැස්වසාගත
මොනම කාරණාවක්වත් නිසා ඔබ කරන සේවය ගැනවත් ඔබගේ ආත්මික ජීවිතය ගැනවත් පසුබට වෙලා හිටියනම් සමාවිල්ල ගන්න. ප්‍රථම වතාවට අප සෑම දෙනාම ඉදිරියට එන අතර දෙවියන් වහන්සේගේ කැඳවීමට විශ්වාසවන්තව සිටින්ද බාධක දිව්‍යමය උපාය ගැන තේරුම් ගන්නා වූ අය අද සිට බාධක කරදර කම්කටොළු කුණාටු වලට බය වෙන්න එපා. කොච්චර දරුණු කුණාටුවවත් මහමුද මැද තියෙන පර්වතය එතනම තියෙනවා, කුණාටු නතර වෙනවා. කොච්චර දරුණු වුණත් ඒ කුණාටු වලින් පර්වතය පවිත්‍ර වෙනවා මිසක පර්වතය නැති වෙන්නේ නැහැ. ඔබේ ජීවිතයට එන පහර ගැසීම් වරදවා තේරුම් ගැනීම මීරිෂාව ක්‍රෝධය වෛරය තණ්හාව පහර නින්දාව අපහාසය සැලීම් පොඩි කිරීම් කුඩු කිරීම් වලින් ඔබ පවිත්‍ර වෙලා දෙවියන් වහන්සේ තුළ ස්ථීර වන්න නොසෙල්වේ සිටින්න. උන්වහන්සේගේ වචනේ කියන්නේ ස්ථීර බව, ශක්තිමත් ධෛර්යමත් නොසෙල්වේ සිටින්න කියලා.